හෙල්ලෝ බොයිස්, ඔන්න ඉතින් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා තවත් සුපිරිම සුපිරි වීඩියෝ එකකට සෙනම FF YouTube channel එකේ ඉඳන්. ඉතින් ඔන්න බොයිස්, අද වීඩියෝ එකේ මම අරන් ඇවිත් තියෙනවා ජනවාරි මාසේ බූයා පාස් එක. ඉතින් ඔයගොල්ලන්ට මම වීඩියෝ එක ගේන්න ටිකක් පරක්කු වුණා. ඉතින් වීඩියෝ එකක් හදාගන්න විදියක් නැතුව තිබ්බේ අපේ ඇකවුන්ට් වැඩ සෙට් එකත් එක්ක. ඉතින් බොයිස් ඔන්න මචං අද ගෙනල්ලා තියෙනවා ඉතින් ජනවාරි මාසේ බූයා පාස් එක. ඉතින් බොයිස් එහෙනම් වැඩි කතා නැතුව අපි බලමු ජනවාරි මාසේ බූයා පාස් එකට මොනවද දෙන්නේ කියලා, වගේම හම්බෙන දේවල් මොනවද කියලා. ඉතින් සුපිරි බන්ඩලයක් එහෙම තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මතක් කරනවා ඔයගොල්ලන්ට Free Fire account buy sell කරගන්න. හරිද? ඔයා අනිවාර්යයෙන්ම අපේ account store එක පැත්තට සෙට් වෙන්න. ඉතින් මම කමෙන්ට් බොක්ස් එකේ දාලා තියන්නම් අපේ channel එකේ link එක. ඉතින් එතනින් මගේ WhatsApp number එක අරන් අපේ ඉතින් account එක ටික් කරගන්න පුළුවන් ඔයාට. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් බොයිස් ඔන්න මෙන්න මේ විදිහට තමා ජනවාරි මාසේ බූයා පාස් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට මේ ෆීමේල් බන්ඩල් එකක් එහෙම බලා ගන්න පුළුවන්. ඉතින් ඒක ටිකක් ලස්සනයි ෆීමේල් බන්ඩල් එක මේ පාර. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් සුපිරිම බන්ඩල් එකක්. ඉතින් බොයිස් මේකේ මේ විදිහට පොඩි කිල් ඉෆෙක්ට් එකක් එහෙමත් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒක සුපිරියක්. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට පැරෂූට් ස්කින් එකක් බා ගන්න පුළුවන් ෆ්‍රී ගොඩේ. ඊළඟට ඔයගොල්ලන්ට මෙන්න මේ ඇවටාර් එකක්, ඊට පස්සේ බයික් එකට මෙන්න මේ වගේ ස්කින් එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක අර දුම් දාන සීන් එකට තියෙන ලස්සනට ඩිසයින් වෙච්ච ලස්සන බයික් එකක්. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ විදිහට ස්කයි බෝඩ් එකට ස්කින් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් සුපිරියක්. ඉතින් පට්ටම ලස්සනයි ඒකත්. ඊට පස්සේ මේ විදිහට ලූට් බොක්ස් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ලූට් බොක්ස් එක ඔයගොල්ලන්ට තියෙනවා. ඊට පස්සේ මේකෙත් තියෙන ඇවටාර් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් බොයිස් ඔයගොල්ලන්ට හය ෂොටි ස්කින් එකක් එනවා මචං. ඉතින් මේක ෆ්‍රී එකේදී නම් දවස් තුනට තුනට හම්බෙලා ඊට පස්සේ මචං මේක ලෙවල් 50න් පර්මනන්ට් හම්බෙනවා. ඊට පස්සේ මචං ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් පොඩි අර කැත්ත නෙමෙයි අර පොඩි පිහියට මචං ස්කින් එක බා ගන්න පුළුවන්. ඊට පස්සේ ලෙවල් 70 මෙන්න මේ වගේ අයිටම් එකක් බලා ගන්න පුළුවන් මූණට දාන එකක්. ඊට පස්සේ මෙන්න මේ විදිහට බැක් පැක් එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් සුපිරිම බැක් පැක් එකක්. ඉතින් ඊට පස්සේ බොයිස් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ විදිහට ග්‍රැනේඩ් ස්කින් එකක්. ඉතින් ග්‍රැනේඩ් වලට ඇවිත් තියෙන සුපිරිම ස්කින් එකක්. ඊළඟට බොයිස් ඉතින් ඔයගොල්ලන්ට තියෙනවා ඔයගොල්ලෝ ගොඩක් කට්ටිය ආසාවෙන් බලන් ඉන්න දේ තමයි බූයා පාස් එකේ ඉමෝට් එක මචං. ඉතින් මෙන්න මේ පාර තියෙන ඉමෝට් එක තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ විදිහට මල් පෙති විසි කරන සීන් එකක්. ඉතින් මචං මේක සුපිරි ඉමෝට් එකක්. ඊළඟට මචං අවසානට ඔයගොල්ලන්ට මේකේ තියෙන බන්ඩල් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මචං මේකේ බන්ඩල් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒකත් ලස්සනට ඩිසයින් වෙලා තියෙනවා. ඉතින් මචං ඔන්න ඔහොම තමා. හරිද මේ පාර බන්ඩල් එක ඩිසයින් වෙලා තියෙන්නේ මචං. ඉතින් ඔයා තාමත් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් අනිවාර්යයෙන්ම මේ විදිහේ අප්කමින් ඉවෙන්ට් වීඩියෝ බලන්න අපේ චැනල් එක අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ විතරක් නෙමෙයි ඉතින් වීඩියෝ එකට ලයික් එකක් දාන්න කියලා මතක් කරනවා. ඉතින් අපිට සබ්ස්ක්‍රයිබ් 100 ගහන්න ඉක්මනටම. ඉතින් ඒත් එක්ක මේ කවුන්ටර් කරගෙන සෙට් මචං අපේ WhatsApp channel එකේ link එකෙන් එන්න අනිවාර්යයෙන් අපේ WhatsApp channel එකට. හරි මචං එහෙනම් අදට මම ගිහින් එන්නම්. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. Promise that you'll.